ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැම දිනම Gimhara YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන් අපිව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. අද අපි බලන්න යන්නේ අපේ Windows PC එකේ තියෙන shortcuts භාවිතා කරලා අපි එදිනෙදා අපේ PC එකෙන් කරගන්න වැඩ පහසු කරගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යන් අද අපේ වීඩියෝ එකට. හොඳයි. අපි හිතමු අපි මෙන්න මේ වගේ PC එක වැඩ කර ඉන්න මේ වගේ ගොඩක් Windows open වෙලා තියෙනවා. එහෙම වුණොත් අපිට මේ තියෙන desktop එකේ වැඩ කරගන්න ඉඩමදි. ඒ නිසා අපිට පුළුවන් මේකට විසඳුමක් ගන්න ඔය shortcut එකක් භාවිතා කරලා. ඉතින් මේ shortcut එක තමයි Windows key එකයි control key එකයි D එක කරේ press කරාට පස්සේ අපිට පුළුවන් අපිට තිබ්බ වගේම තවත් අලුත් desktop එකක් ලබා ගන්න. ඉතින් මේ වගේ ඕන තරම් Windows key එකයි control key එකයි D එක press කරලා තවත් අලුත් ඩෙස්ක්ටොප්ස් අපිට ගන්න පුළුවන්. හොඳයි. දැන් අපි කතා කරන්න යන්නේ කොහොමද ඉස්සෙල්ලා අපි ලබාගත්ත ඩෙස්ක්ටොප්ස් අතර පුවමාරු වෙන්නේ කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ Windows key එකයි control key එකයි ඔයාලගේ arrow keys වලින් තියෙන left arrow එකයි right arrow එකයි භාවිතා කරලා අපිට පුළුවන් මෙන්න මේ විදියට අපි හදාගත්ත virtual desktops අතර මාරු වෙන්න. මේ විදියට. හොඳයි. අපි දැන් බලමු කොහොමද අපි හදාගත්ත desktop එකක් මෙන්න මේ විදියට අපි දැන් හදාගත්තා නම් මෙන්න මේ desktop එක desktop අතර අපිට මාරු වෙන්න පුළුවන් මේ විදියට. ඉතින් දැන් අපි හිතමු අපිට මෙන්න මේ desktop එක අපිට අවශ්‍ය නැහැ කියලා. එහෙමනම් අපි කරන්නේ Windows key එකයි control key එකයි F4 key එකයි press කරාට පස්සේ අපිට පුළුවන් ඒ virtual desktop එක අයින් කරගන්න. අපි හිතමු දැන් තව අපිට ඊළඟ desktop එකක් අවශ්‍ය නැහැ කියලා. එහෙම වුණොත් අපිට පුළුවන් Windows key එකයි control key එකයි F4 key එකයි press කරාට පස්සේ අපිට පුළුවන් ඒ virtual desktop එක අයින් කරගන්න. අපි දැන් ඊළඟට බලමු කොහොමද අපි මෙන්න මේ ඕපන් කරලා තියෙන Windows ඔක්කොම ටික අපිට කරදර මේ විදිහට තියෙනකොට ඒ නිසා අපි බලමු අපි මේවා මිනිමයිස් කරනවා නම් අපිට කරන්න වෙන්නේ මේ විදිහට එකින් එකට මිනිමයිස් කරන්න ඕන. එහෙම නැතුව අපි දැන් බලමු කොහොමද මෙන්න මේ Windows ටික ඔක්කොම එක සැරේ මිනිමයිස් කරගන්නේ කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ අපේ keyboard එකේ Windows key එකයි M අකුරයි එක සැරේ press කරන එක. එහෙම කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර අපේ ඩෙස්ක්ටොප් එක පුරාවට තිබ්බ Windows ටික මිනිමයිස් වුණා. අපි දැන් බලමු කොහොමද මෙන්න මේ වගේ ඕපන් වෙලා තියෙන අපේ Windows ගොඩකින් අපිට අවශ්‍ය window එක විතරක් තියාගෙන ඉතුරු Windows සියල්ලම මිනිමයිස් කරගන්න කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ අපි හිතමු අපිට අවශ්‍ය අපිට තියාගන්න අවශ්‍ය වෙන window එක මේ this PC කියන window එක නම් අපි මේ window එක click කරගෙන Windows key එකයි home key එකයි press කරන්න. එහෙම කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Windows key එකයි home key එකයි press කරාට පස්සේ අපිට අවශ්‍ය වෙන window එක විතරක් තියෙද්දි අනිත් Windows සියල්ලම මේ task bar එකේ minimize වෙලා තියෙනවා. අපි ඊළඟට බලමු කොහොමද අපි මේ භාවිතා එකවර භාවිතා කරන Windows එහෙමත් නැත්නම් apps කිහිපයක් අතර හුවමාරු වෙන්නේ කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ Alt key එකයි tab එකයි press කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපි මේ වෙලාවේ භාවිතා කරන Windows ටික එහෙම නැත්නම් apps ටික. ඉතින් අපිට මෙතනින් අවශ්‍ය එකකට අපේ tab එක භාවිතා කරලා යන්න පුළුවන්. එහෙමත් නැත්නම්
mouse point එකෙන් click කරලා යන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. මේක ඔයාලට ගොඩක් පැහැදිලි වෙයි. මෙන්න මේ වගේ මම මේ ටික maximize කරලා පෙන්නුවා තින්. අපි හිතමු දැන් අපි ඉන්නේ වෙන මේ browser එකේ කියලා. අපි හිතමු දැන් අපිට word software එකට යන්න අවශ්‍යයි නම් අපි කරන්න තියෙන්නේ alt key එකයි tab key එකයි press කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ දැනට භාවිතා කරන Windows ටික පෙන්නනවා. එතනින් අපිට අවශ්‍ය window එකට click කරලා යන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් tab එක press කර කර මාරු වෙවි යන්නත් පුළුවන්. දැන් අපි බලමු තවත් විදිහකට මෙන්න මේ apps අතර switch කරන්න කොහොමද කියලා. ඉතින් ඒක අපිට කරන්න පුළුවන් Windows key එකත් එක්ක tab එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට අපි දැනට open කරලා තියෙන Windows ටික පෙන්නනවා. මෙතනින් අපිට මුකුත් key එකක් press කරගෙන ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතනින් අපිට අවශ්‍ය window එක click කරලා ඒ window එකට යන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම මේ shortcut එකේ තියෙන තවත් වැදගත් දෙයක් තමයි අපි අර මුලදී හදපු virtual desktops ටිකත් මෙතන පෙන්නනවා. ඒ වගේම අපිට එතන අවශ්‍ය virtual desktop එකකටත් මෙතනින් click කරලා යන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ අනවශ්‍ය virtual desktops අපිට අවශ්‍ය නැත්නම් ඒවා මෙතන මේ close mark එක press කරලා ඒවා delete කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. හොඳයි. අපි ඊළඟට බලන්නේ කොහොමද අපේ Windows PC එකේ තියෙන screen එක zoom කරගන්නේ කියලා. අපි සාමාන්‍ය ෆොටෝ එකක් ගත්තාට පස්සේ අපිට පුළුවන් මේ ෆොටෝ එක මේ වගේ mouse wheel එකෙන් scroll in කරලා නැත්නම් වෙනත් විදිහකට හරි අපිට zoom කරගන්න. නමුත් අපිට අපේ PC එකේ තියෙන මොකක් හරි desktop එකේ තියෙන දෙයක් අපිට zoom කරන්න එහෙම බෑ. හොඳයි. ඒක කරන විදිය තමයි Windows key එකත් එක්ක plus mark එක press කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Windows magnifier function එක ලබා ගන්න. ඉතින් ඒකෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට minus mark එක click කරලා අපිට පුළුවන් මේකේ zoom out කරගන්න. ඒ වගේම plus mark එක click කරලා අපිට පුළුවන් zoom in කරගන්න. ඉතින් මේ දේ කරන්න ඔයාලට plus mark එක minus mark එක click කර කර ඉන්න ඕනෙත් නැහැ. මේ Windows key එකත් එක්ක press කරගෙන plus mark එක හෝ minus mark එක click කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ screen එක zoom කරගන්න. මේ විදිහට අපි mouse cursor එක එහාට මෙහාට ගෙනියනකොට zoom වෙච්ච window එකත් මෙන්න මේ විදිහටම එහාට මෙහාට ගමන් කරනවා. ඉතින් අපි හිතමු දැන් අපිට මේ magnify එක අයින් කරගන්න ඕනේ කියලා. එහෙමනම් අපි කරන්න ඕන මෙන්න මේ close button එක click කරන එක. close කරාට පස්සේ අපිට සාමාන්‍ය විදිහට screen එක බලා ගන්න පුළුවන්. අපි ඊළඟට බලන්න යන්නේ කොහොමද Windows PC එකේදී screenshot එකක් ලබා ගන්න කියලා. ඒක කරන්නේ අපේ keyboard එකේ Windows key එකයි shift key එකයි S අකුරයි press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ක්‍රම 4ක් තියෙනවා ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්න විදිහ. ඉතින් ඒක මම පළවෙනි ක්‍රමය ඔයාලට පෙන්නන්නම්. පළවෙනි ක්‍රමය ගත්තට පස්සේ rectangular snip. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ත්‍රිකෝණාශ්‍රාකාර හැඩයකට තියෙන ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්න. ඉතින් ඒක කරන්න මෙන්න මේ වගේ drag කරලා ඇතෑරියට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ස්ක්‍රීන්ෂොට් එක ලබා ගන්න. ඊට පස්සේ ඒක ගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන කොනින් බලා ගන්න පුළුවන් snip save to clipboard කියලා. ඒ කියන්නේ අපි ගත්ත ස්ක්‍රීන්ෂොට් එක අපේ clipboard එකට save වෙලා තියෙන්නේ. හැබැයි මේක තාමත් අපේ PC එකේ JPG ෆයිල් එකක් විදිහට නැත්තම් ෆොටෝ එකක් විදිහට save වෙලා නැහැ. ඉතින් ඒකට අපි කරන්න ඕන මෙන්න මේ වගේ මේ පැත්තෙන් එන window එක click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ snip and sketch කියන software එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලට පෙන්නනවා draw කරන්න පුළුවන්, highlight කරන්න පුළුවන්, erase කරන්න පුළුවන්, crop කරන්න පුළුවන්. ඒ අවශ්‍ය දේවල් ටික කරලා මෙතන draw කරන්න අවශ්‍ය නම් මේ විදිහට පුළුවන්. ඒ අවශ්‍ය දේවල් කරලා මෙන්න මෙතන තියෙනවා save as කියලා බටන් එක. එහෙමත් නැත්නම් අපිට පුළුවන් control key එකත් එක්ක
S අකුර ප්‍රෙස් කරන්නත් පුළුවන්. එහෙම කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී මෙතනට අවශ්‍ය නමක් දීලා මෙතනදී අපිට ටයිප් එක දෙන්න පුළුවන්. PNG ටයිප් එක, JPG ටයිප් එක, එහෙමත් නැත්නම් GIF ටයිප් එක විදියට. අපිට අවශ්‍ය ටයිප් එකයි නමයි දීලා අපිට පුළුවන් සේව් කියන බටන් එක ක්ලික් කරන්න. එහෙම සේව් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා අතන දීපු ලොකේෂන් එකත් එක්ක බලලා ඒ ෆොටෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න. හොඳයි. දැන් මම කියලා දෙන්නම් මොකක්ද ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. මෙන්න මෙතන තියෙන දෙවෙනි ක්‍රමය මොකක්ද කියලා. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අපි හිතමු මෙන්න මෙතන මට අවශ්‍ය G අකුර විතරයි කියලා. එහෙම මොකද මට කරන්න තියෙන්නේ? මෙන්න මේ විදිහට මේ G අකුර වටේට අපිට අවශ්‍ය රූපේ වටා මෙන්න මේ වගේ මාක් එකක් දාගන්න ඕන. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන මෙතන අර මුලින් වගේම snip save to clipboard කියලා ඇවිල්ලා snip and sketch එකේ notification එකක් ආවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් අර කලින් වගේම snip and sketch කියන software එකට ගිහිල්ලා ඒක කරන edits ටික කරලා මුලින් වගේම save කරන්න. හොඳයි මම මෙන්න මේ විදිහට Windows කීපයක් open කරගන්නවා තුන්වෙනි screenshots විදිය සලකන්න කලින්. දැන් අපි බලමු මොකද screenshots ගන්න තුන්වෙනි option එක කියලා. ඉතින් එතෙන්දී අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා window snip කියලා. මේ window snip එකේදී කරන්නේ අපි open කරලා තියෙන මොනවා හරි Windows වල ඒ window එක විතරක් screenshot එකක් ගන්න අවශ්‍යයි නම් අන්න ඒක කරන විදිහ තමයි මේ window snip එකේදී කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ වලට පේනවා අපි open කරලා තියෙන Windows වලට යද්දි ළඟට යද්දි මෙන්න මේ වගේ box එකකින් ඒ window එකේ margin එක පෙන්නනවා. ඉතින් අපිට අවශ්‍ය මෙන්න මේ web browser එකේ window එක විතරක් නම් ඒක click කරාට පස්සේ ඒක ළඟට ගිහිල්ලා මෙන්න මේ විදිහට click කරාට පස්සේ අපිට අර විදිහෙන් බලා ගන්න පුළුවන් snip and sketch එකේ save වෙලා තියෙනවා කියලා. ඊපස්සේ ඒකට ගිහිල්ලා අපිට කරන වෙනස්කම් ටික කරලා අර විදිහටම save කරගන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට්ස් වල අවසාන ආකාරය තමයි Windows Shift S එක ප්‍රෙස් කරලා මෙතන අන්තිමටම තියෙනවා full screen snip කියලා. මෙන්න මේ full screen snip කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ PC එකේ දැනට පෙන්නන ස්ක්‍රීන් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්නයි තියෙන විදියටම. ඒක ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට snip save to clipboard කියලා ඇවිල්ලා snip and sketch software එකට ගිහිල්ලා මෙතනින් අවශ්‍ය කරන වෙනස්කම් ටික කරලා මෙන්න මේ විදියට මෙතන save button එක ක්ලික් කරලා මේ screenshot එක save කරගන්න. මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඔයාලට. හොඳයි අපි දැන් ඊළඟට බලන්න යන්නේ කොහොමද අපි ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් කෙලින්ම PNG ෆයිල් එකක් විදිහට සේව් වෙන විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න කියලා. ඉතින් ඒකට කරන්න ඕන Windows key එකත් එක්ක ප්‍රෙස් කරන්න print screen කියන බටන් එක. ඔයාලට පේන්නේ නැති ස්ක්‍රීන් එක නිකන් බ්ලින්ක් වෙලා වගේ ගියා. ඊට පස්සේ අපි දැන් ඒ ගත ස්ක්‍රීන්ෂොට් එක බලන්න අවශ්‍යයි නම් අපි යන්න ඕන අපේ documents වලට ගිහිල්ලා එතන තියෙනවා pictures කියලා folder එකක්. ඉතින් මෙන්න මේ folder එකේ screenshots කියලා folder එකක් තියෙනවා. අන්නේ folder එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපි ගත්ත screenshot එක. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් එහෙම වැදගත් වුණා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොන් අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ channel එක තවම subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.